දැන් සිරාට උඹ පුතේ පට්ට භාගයේ ගොප්පේ. දැන් මේ කතා කරන්නේ උඹට නෙමෙයි නම් උඹ සතුටු වෙන්. නැත්තම් ගෙදරින් ගිහලා ගහගන්නේ මේ අර බිත්තිය. මම ගොබ්බෙක් මි කියන. යකෝ ඒ ලෙවල් කරන ළමයිනේ. අනික මේ ඉන්න සමහර හැලපයන්ට මුන්ට පුතේ මේ පැය එක දිගට පැය දෙක තුනක් වැඩ කරන්න බෑ. පැය දෙක තුන මුන්ට පුතේ වැඩ කරන්න පටන් ගත්ත ගමන් ෆෝන් එකේ නොටිෆිකේෂන් එක හි එව්වා. එළුවනේ මේ තොපි වැඩ කරද්දි ෆෝන් එක තියපියව පැත්තකට. දාපියව ඒරෝප්ලේන් මෝඩ් එක. තොපි නැත්තම් ඔය ෆෝන් එක කාලා මැරියව. මොන මගුලක්ද මේ කරන්නේ? වැඩ කරන පැය තුන පැත්තකින් තියහන්කෝ ෆෝන් එක. උඹ මහ ලොකුට ටෝක්ස් දෙනවා මං පැය තුනක් වැඩ කරා කියලා. තෝ මැසේජ් කොටලා පැය එකහමාරක් තිස්සේ. ඉතුරු පැය එකහමාරුත් පැය භාගයක් තිස්සේ මැසේජ් වල තිබ්බ දේවල් හිත හිත ඉඳලා. ඉතුරු පැයනුත් පුතේ සමහරවිට පැය කාලයක් විතර තේ එකක් බීලා බිස්කට් එකක් කකා. වැඩ කරලා තියෙන විනාඩි 45. දැන් ඌ ඕක ගොබ්බෙක් නෙමෙයි හිතහන්කෝ.